හරි අද ලෙසන් එක වට අමු සීන් එකත් අදත් යන්නේ මේ ප්‍රොම් කියන එකේ මේ ප්‍රොම් කියන වර්ඩ් එකේ සිංහල අමු තේරුම තමයි හිටන් කියන එක. හිටන් කියද්දි අපිට මතක් වෙනවා අර හිටපු ප්‍රෙසිඩන්ට් මෛත්‍රීපාල සිරිසේන. එයා ගොඩක් භාවිතා කරද්දි කතා කරද්දි නේද මෛත්‍රීපාල සිරිසේන always uses this term හිටන් from ඒකයි ඉතින් ඒගොල්ලන්ගේ ඒ පැත්තේ ආවේනික මේවා එකකුත් තියෙනවා හිටන් එකේ. ඒ කියන්නේ එක එක තියෙනවානේ සබ් කල්චර් එකේ වචන අන්න ඒ වගේ. නැත්තම් ඉඳන් ඉඳලා කියලා තමයි ගොඩාක් දුරට භාවිතා වෙන්නේ අපේ රටේ. අර හිටන් කියන එකක් තියෙනවා. දැන් මේක ඒක තමයි රයිට්. කොහමද අමු පට්ට සීන් එකක් යන්නේ මේකේ. එතකොට ලේසි මං කියන්නේ. එතකොට අර අපි බහැපුවාම යටටම අපේ තියෙන අර යටම වචන සෙට් එකට කතා කරන්න ලේසි. අයිඩියාස් හදාගන්න ලේසි. නැත්තම් අපි කල්පනා කරනවා මේකට මොකද්ද කියලා. මම හිතන්නේ ඒක ලේසිම ක්‍රමේ තමා කියලා. ඒකයි මම මෙහෙම ලෙසන් කරන්නේ. රයිට්. බලමු අපි මේක මුලින්ම වාක්‍ය දෙක මේ වචන දෙක විතර තුනක් විතර හදාගන්න විදිහ. ඉස්සල්ලා ඒ ලයින් එක ඔලුවට අරන් ඉන්න ඕනේ. එතකොට ලේසි. පොඩ්ඩක් හදාගෙන ඉන්න ඊට පස්සේ ඒක එක්ස්පෑන්ඩ් කරන්න පුළුවන්. හරි. රයිට්. මෙන්න මෙහෙම. from පොළොන්නරුව from පොළොන්නරුව කියලා කියන්නේ පොළොන්නරුව හිටන්. පොළොන්නරුවේ හිටන්. ඒ කියන්නේ පොළොන්නරුවේ ඉඳලා කියන එක හරි. පොළොන්නරුවේ ඉඳන් කියන එක. from candy නුවර හිටන්. නැත්තම් නුවර ඉඳලා. නුවර ඉඳන්. අන්න එහෙම තමයි හදාගන්නේ ඉතින්. මේකට මෙහා පැත්ත එක හදාගන්න ඕනේ. from එකෙන් මේ පිටුපස්සේ එක. පිටුපස්සේ වචනේ හදාගන්න ඕනේ. from පොළොන්නරුව from Colombo from Nigambu like that ඒ වගේ right from home ගෙදර ඉඳලා නැත්නම් ගෙදර ඉඳන් ඔය ඔක්කොම ගන්න පුළුවන් from here මෙතන ඉඳලා මෙතන ඉඳන් කියලා කියනවා මේ වගේ from 9 නමේ ඉඳලා from the beginning කියන්නේ ආරම්භයේනේ මුල හිටන් මම කිව්වා එතකොට දැන් මේක හදාගෙන ඉන්න ඕනේ මේ අයිඩියා එක තියෙන්න ඕන ඔළුවට දාලා ඊට පස්සේ ඒක අපිට හදාගන්න පුළුවන් from the beginning කියන්නේ මුල ඉඳලා right from the 9th of next month ලබන මාසේ 9 වෙනිදා ඉඳලා ලබන මාසේ 9 තියෙනවනේ ඉලෙක්ෂන් එක නේද ඉලෙක්ෂන් එක තියෙනවා ලබන මාසේ 9 එතකොට ලබන මාසේ 9 හිටන් කියලා කියනවා ලබන මාසේ 9 ඉඳලා ඉලෙක්ෂන් එකෙන් පස්සේ මොකද වෙන්නේ කියලා from the 9th of next month මෙන්න මෙහෙම තමයි මේක හදාගන්න ඕනේ ඉස්සෙල්ලා දැන් මේකට වචන ටිකක් දාගෙන යන්න ඕනේ ඉස්සරහට දැන් මේ ටික හදාගන්න පුළුවන් ඕගොල්ලන්ට මේ උදාහරණ ටික හොඳටම ප්‍රමාණවත් මේ වාක්‍යයක් හදාගෙන කියන්නේ කතා කරද්දි මේ ටික අරගෙන මෙතනින් හදාගන්න පුළුවන් කියලා මම හිතනවා. ඔක්කොම බෑනේ කරන්න. කොහොම ඇත්තටම අමාරු ඒක නේ කරන්න පුළුවන්. තේරුමක් නැහැනේ අර කතාවක් තියෙන රිලව කරේ උඩ තියාගෙන යනවා වගේ වැඩක් එතකොට. රයිට්. මේකට අපි දැන් වාක්‍ය මේ එක්ස්පෑන්ඩ් කරලා හදාගෙන යන්න. බලමු මෙන්න මෙහෙම. Right. I came all the way from මම ආවේ all the way from Candy. I came all the way from Candy. මම දිගටම ආවේ නුවර ඉඳන්. ඔය මම දිගටම ආවේ නුවර ඉඳලා. මම නුවර ඉඳලා තමයි දිගටම ආවේ. කොහෙවත් ආයේ බැස්සේ නෑ. මම කොහෙවත් නතර වුන්නේ නෑ. I came all the way from Candy. මම නුවර ඉඳලා තමයි
කෙලිම දිගටම ආවේ නුවර ඉඳලා. නුවර ඉඳන් තමයි මම ආවේ කියලා කියනවා. all the way කෙලින්ම නුවර ඉඳලාම කියන එක. right next. she came from home. ඇය ආවේ ගෙදර ඉඳලා. she came from home. ඇය ගෙදර ඉඳලා. එයා ආවේ ගෙදර ඉඳලා. එයා ආවේ ගෙදර ඉඳලා. she came from home. එයා ආවේ ගෙදර ඉඳලා. ඔය අයිඩියා එක ගන්න ඕනේ දැන්. හරියට. right. next one. we can hear අපිට ඇහෙනවා කියන එක. අපිට ඇහෙනවා from here මෙතන ඉඳන්. from here වෙන කොහෙවත් යන්න ඕනේ අපිට මෙතන ඉඳන් ඇහෙනවා. we can hear from here මෙතන ඉඳන් අපිට ඇහෙනවා. මෙතන ඉඳන් අපිට පේනවා. අන්න ඒකත් කියනවා. මෙතන ඉඳන් අපිට පේනවා. right. we can see from here. මෙතන ඉඳලා අපිට පේනවා. මෙතන ඉඳන් අපිට පේනවා. we can see from here. මෙතන can කියවට පුළුවන් කියලා එන්නේ නැහැ. එහෙම වෙනම පැටර්න් එකක් තියෙනවා. මේ can එක ආවට පුළුවන් කියලා කියවෙන්නේ නැහැ. I can understand. ඒ වගේ. I can hear, I can see. ඒ වගේ ඒවට මේ can ආවට පුළුවන් කියලා දෙන්නේ නැහැ. එහෙම පැටර්න් එකක් තියෙනවා. හදා ගන්න පුළුවන්. ගොඩක් කතා කරද්දි මේක භාවිතා කරනවා. එහෙනම් මතක තියාගන්න. ඒක හරි. right. next. I work from 9 to 5. මම වැඩ කරනවා. මම වැඩ කරන්නේ 9 ඉඳන් 5 වෙනකම්. 9 ඉඳන් 5 වෙනකම් මම වැඩ කරනවා. 9 සිට 5 වෙනකම්. ඉතින් අර අපි කතා කරද්දී ඒක භාවිතා කරන්නේ නැහැ සිට කියලා. අපි භාවිතා කරන්නේ නැත්තම් හිටන්, නැත්තම් ඉඳලා, නැත්තම් ඉඳන් 9 ඉඳලා කියන එක තමයි ගොඩාක් දුරට යන්න. එතකොට from එකෙන් දෙන එක බලන්න. right. තව ටිකක් බලමු examples. Example next. Listen the song. මෙහෙම listen the song. ගීතයට සවන් දෙන්න කියලා කියනවා. සින්දු අහන්න ගීත අහන්න from the beginning. මුල ඉඳන්. from the beginning. මුල ඉඳන් මේ සින්දු අහන්න කියලා කියනවා. listen the song from the beginning. මුල ඉඳන් ගීතය අහන්න. අහුම්කම් දෙන්න. රස විඳින්න ඒ වගේ. right. මෙහෙම තිබ්බො. tell the story. කතාව කියන්න. from the beginning. tell the story from the beginning. කතාව මුල ඉඳන් කියපන්. ඒ වගේ කියන්න බෑ. කතාව මුල ඉඳන් කියපන්කෝ. like that. මුල ඉඳලා කියන්න කියලා කියන එක. tell the story from the beginning. කතාව මුල හිටන් කියන්න. ඕක තමයි ඒ එන්නේ. right. next. මේක බලන්න ඕන. මේක the power කියලා කියන්නේ බලය. අර කරන්ට් එක ඒකන එනකටත් power එකනේ. විදුලියට හයිඩ්‍රෝ power නේ. එතකොට මේක power කියලා කියන්නේ මෙන්න මේ power එක. will be change. වෙනස් වේ, මාරු වේ කියලා කියනවා. පාර්ලිමේන්තුවේ බලය කියන එක මෙතන implies කරන්නේ ඒක. පාර්ලිමේන්තු එකේ තියෙන බලය. the power will be change. මේ බලය මාරු වෙයි. from හිටන් නැත්නම් ඉඳලා from කවදා ඉඳන් දෙන්නේ? the 9th of March. මාර්තු මාසේ 9 ඉඳලා 9 වෙනිදා ඉඳලා මේ වෙනස් වෙයි. මේක මොකද්ද?
power එක වෙනස් වෙයි. ඔන්න ඉඳන් නැත්තම් ඉඳලා නැත්තම් හිටන් කියන තේරුම තමයි යෝගේ තියෙන්නේ. හිටන්. ඕකේ තව තියෙනවා මේ from එකේ තව නිතරම භාවිතා කරන එකක් තියෙනවා gen කියලා. අපි ඒකෙන් චූට්ටක් කියමු. එක්සැම්පල් හතරක් පහක් වගේ gen කියලා එකක් පේනවා. හරිද? ඒකෙන් එන්න මෙතන gen කියලා. gen මෙන්න මෙහෙම. I learned this from you. I learned this. මම මේක ඉගෙන ගත්තේ. I learned this. මම මේක ඉගෙන ගත්තේ from you. ඔයාගෙන් නේ. ඔයාගෙන් මේ ඔයාගෙන් ගෙන් මේ I learned this from you. මම මේක ඉගෙන ගත්තේ ඔයාගෙන්. I heard මට ආරංචි වුණා. මට ආරංචියක් ලැබුණා කියන එක. From him. ඔහුගෙන් මට ආරංචිය ලැබුණා. නැත්තම් ආරංචි වුණා. මට ආරංචි වුණා මිනිහගෙන් කියලා කියන්නේ. මිනිහගෙන් මට ඒක ආරංචි ආවා. I heard from him. Right. තව එකක්. I got a message. I got a message from your friend. ඔයාගේ යාළුවාගෙන් I got a message. මට පණිවිඩයක් ලැබුණා. I got a message from your friend. මට ඔයාගේ යාළුවාගෙන් පණිවිඩයක් ලැබුණා. Right. තව one more. I received මට ලැබුණා. I received an invitation from them. ඒගොල්ලන්ගෙන් මට ආරාධනයක් ලැබුණා. මේ ආරාධනා පත්‍රයක් ලැබුණා. ඉන්විටේෂන් එකක් ලැබුණා. ඔන්න ගෙන් කියන එක. තව එකක් තියෙනවනේ ආර්යා අපි අර කියන්නේ මගේ මොකවත් අහගන්න නැතුව ඉඳපන් කියන මගෙන් මොකවත් අහගන්න නැතුව ඉඳපන් මගෙන් කියලා කිය. from me. එතකොට be without getting some bad words. නේ be without getting some bad words. එකක් ලියන්න ඕන. be without කියලා කියන්නේ be without කියලා කියනවා ඒක තියෙනවා without කියලා කියන ද එනකත් තියෙනවා මම අර කිව්වේ උච්චාර ඇක්සන්ට් එක ඉතින් වෙනස් වෙනවා නමුත් අයිඩියා එක යනවා නම් හරි අයිඩියා එක අපි පොඩි කාලේ නම් without කියලා with කියලා මෙතෙන්දී without වගේ එනවා ඇහෙනවා උච්චාරණේ ඇක්සන්ට් එක නමුත් අපිට අර තේරෙනවානේ අයිඩියා එක මෙයා දෙන්න යන්නේ මොකද්ද කියලා එයා try කරන්නේ මොකද්ද දෙන්න ඒ තේරෙනවා මම නම් කියන්නේ නැතියා විවාද සම්පන්න විවාදයට බඳුන් වෙනවා. ඒ කියන්නේ කෙනෙක් කියන්න පුළුවන් නැහැ කියලා කමන්නේ. මම කියන්නේ ඒක. ඕන කෙනෙකුට තරක කරලා බින්දින්න පුළුවන්. ඒ පිළිබඳ ගැටලුවකුත් මගේ නැහැ. right. එතකොට be without මගෙන් මොකුත් නාහ ඉඳපන් කියලානේ කිව්වේ. right. be without getting some bad words from me on mage from be without getting some bad words from me mage mukut නාහ ඉඳපන් කියලා කියනවා. ඔන්න ඔහම තමයි from එකේ එන්නේ. ඉතින් ප්‍රැක්ටිස් කරන්න ඉස්මයන්ද අල්ල ගන්න පුළුවන් අම්මුවටම ලයින් එක